Hello PlayStation 4 Pro version console එකක් කස්ටමර් මේක ගෙනාවේ මේක ඔන් වෙනවා ඒත් නැවත මේක ඕෆ් වෙනවා සැරින් සැරේ විනාඩියකින් පැයකින් එක එක වෙලාවට මේක ඕෆ් වෙනවා වෙලාවකට මේක ඔන් වෙන්නෙම නැහැ ඒක තමයි මේකේ තියෙන ඉෂුව එක ඔන් වෙන වෙලාවට මේක ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් වැඩ කරනවා නැවත ඕෆ් වෙනවා කන්සෝල් එක අපි රිපෙයාර් එකට ගන්නකොට මේක ඔන් වෙන තත්ත්වෙ තිබුණේ දැන් අපි ටිකක් වෙලා තියෙන මේක දැන් ඕෆ් වෙලායි තියෙන්නේ එරර් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මේක දැන් වෙනකොට ඔන් වෙන්නේ නැහැ. පවර් එක මේන් පවර් එක දීලා තියෙන්නේ. මේක මොකුත් ඉන්ඩිකේට් කරන්නේ නැහැ. පවර් ප්‍රෙස් කරාට පවර් බටන් මොකුත් ප්‍රෙස් කරාට ඔන් වෙන්නේ නැහැ දැන්. ඔයාලට පේනවා වීඩියෝ එකේ ඔන් වෙන්නේ නැහැ. දැන් අපි බලන්න ඕනේ මේකේ පවර් සප්ලයි එකේදී මේන් බෝඩ් එකේ තියෙන ඉෂුව එක තියෙන්නේ කියලා. දැන් මේකේ මේ පවර් සප්ලයි එක චෙක් කරන වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. මේකේ ඔයාලට දකින්න තියෙන නම් 5 වෝල්ට් ලයින් එක චෙක් කරන එක විතරයි. ඊට වඩා මේකේ ඇඩ්වාන්ස් දේවල් තියෙනවා චෙක් කරන්න පවර් සප්ලයි එකේ. අපි මේකේ සියලු දේවල් චෙක් කරපුවාම පවර් සප්ලයි එක හොඳ තත්ත්වයේ තියෙනවා මේකේ. මේන් බෝඩ් එකේ ඉෂුව එකකට තමයි මේක ඕෆ් වෙන්නේ ඔන් වෙන්නේ නැතුව යන්නේ. මේන් බෝඩ් එක ගලවලා රිපෙයාර් කරන්න උනාට මේකේ. මේ වීඩියෝ එකේ තියනවා වගේ ඔයාලා ගෙදරදී මේක try කරන්න යන්න එපා රිපෙයාර් කරන්න චෙක් කරන්න පවර් සප්ලයි එක. මොකද මම වීඩියෝ එකේ චෙක් කරන එකත් මේකේ තියෙන්නේ මේන් පවර් එක සප්ලයි කරලා මම චෙක් කරන්නේ. අපි මේන් පවර් එක විදිහට වෝල්ටේජ් 230ක් දුන්නට AC මේකේ ඇතුලේ DC කරන්ට් එකක් දුවනවා 300 400 අතර වගේ ප්‍රමාණයක් වෝල්ටේජ්. මේක අවදානම් වැඩක් ඔයාලට කරන්ට් එක වදින්න පුළුවන්. මේකේ ඩැමේජ් වෙන්නත් පුළුවන්. පවර් සප්ලයි එක නොදැන චෙක් කරන්න ගිහිල්ලා ෂෝට් වෙලා. ඉතින් මේක ගෙදරදී ඔයාලා try කරන්න යන්න එපා. අවදානම් වැඩක් මේක. කන්සෝල් එක රිපෙයාර් කරලා අවසන් දැන් ඔයාලට පේනවා වීඩියෝ එකේ මේක පවර් ඔන් කරනවා පවර් ඔන් වෙනවා ලයිට් ඉන්ඩිකේට් කරනවා මේකේ මේන් බෝඩ් එකේ ඉෂුව එකක් තිබුණේ මේන් බෝඩ් එක අපි රිපෙයාර් කරලා අවසන් දැන් මේන් බෝඩ් එක මේක ඔරිජිනල් විදිහට තියෙන ඔරිජිනල් තත්ත්වයේ තියෙනවා ඔරිජිනල් ක්වොලිටි එකට රිපෙයාර් කරලා තියෙන්නේ මේක කන්සෝල් එකේ ඇතුලේ ඩිස්ක් එකක් තිබුණා මේක කස්ටමර්ගේ ඩිස්ක් එකක් අපි ඒ CD එකම දාලා මේක චෙක් කරා ඔයාලට බලන්න පුළුවන් ඩිස්ක් එක වැඩ කරනවා මේ සාමාන්‍යද වැඩ කරනවා කිසිම වෙනසක් වෙන්නේ නැහැ රිපෙයාර් එකෙන් පස්සේ ඔරිජිනල් ක්වොලිටි එක තියෙනවා කොහොමද කන්සෝල් එකේ ඇතුළ ක්ලීන් කරලා හීට් සින්ක් එක ක්ලීන් කරලා හීට් සින්ක් කම්පවුන්ඩ් චේන්ජ් කරලා කම්ප්ලීට් කරලා තමයි රිපෙයාර් එකෙන් පස්සේ අපි කස්ටමර්ට PlayStation එක දුන්නේ Xbox PlayStation mainboard repairs වලදී මේ වගේ ඔයාලට රිපෙයාර් කොස්ට් එක ටිකක් වැඩි වෙන්න පුළුවන් මොකද heat sink compound replacement වගේ දේවල් කිරීමට සිදු වෙන නිසා. ඉෂාරා computer and electronic Facebook page එක follow කරලා තියාගන්න, like කරන්න. අපේ service ගැන වැඩි විස්තර තොරතුරු ඔයාලට Facebook page එකෙන් බලන්න පුළුවන්. Google search කරලත් බලන්න පුළුවන්. contact details Facebook page එකේ දාලා තියෙනවා. Google Map එකේ දාලා තියෙනවා ඔයාලට ගන්න පුළුවන්.